මට ඊයේ ආව මැසේජ් එකක්, සර් මේ සල්ලි නෑ මට ඔයාලගේ පාඨමාලාව කරන්න පුළුවන්ද කියලා. ඒ වෙනුවෙන් තමයි මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ආයුබෝවන් ඔයාලා හැමෝටම. ඔයාලා දන්නවා ඇති මම පොඩියට ඇකඩමියක් කරන් යනවා කොණ්ඩා කැපීමේ පුහුණු පාඨමාලාවක්. දැනට අපේ පාඨමාලා උකුරු බොක්කේ කරගෙන යනවා. මම ඇත්තටම මේ වීඩියෝ එක කරන්න හිතුවේ ඒ වගේ ළමයි වෙනුවෙන්, මේ වගේ ගේමක් ගහන්න ඉන්න, ගේමක් ගහන්න ඕන, කොහොම හරි ජීවිතේ ගොඩ යන්න ඕන කියලා හිතාගෙන ඉන්නවා. ඒ වුණාට මුදලක් නෑ මේ වගේ පාඨමාලාවක් හදාරන්න, දෙයක් ඉගෙන ගන්න මුදලක් වියදම් කරන්න වෙන, ඒකට යොදවන්න මුදලක් නෑ. ගෙදර වුණත් අම්මා තාත්තා ආදායම් මාර්ගයක් නැති, හරි අමාරුවෙන් ජීවිතය ගැට ගහගෙන යන ළමයි දෙතුන් දෙනෙක් වෙනුවෙන් මම කැමති උදව්වක් විදිහට මගේ පාඨමාලාව නොමිලේ කරන්න. නොමිලේ පාඨමාලාව කරලා එයාලට මගේ ආයතනයේ ජොබ් එකක් දෙන්න මම තීරණය කරා. මට ඕන ඇත්තටම දෙයක් කරගන්න බැරි ඒ වගේ ළමයි ඉන්නවනම් සම්බන්ධ කරගන්න. ඒකට මට ඔයාලා උදව්වක් කරන, මට මේ වීඩියෝ එක ෂෙයා කරලා ඒ වගේ අය ඉන්නවනම් මට පෞද්ගලිකව මගේ WhatsApp නම්බරේ මම මේ වීඩියෝ එකේ දානවා. ඒකට මට WhatsApp message එකක් යොමු කරන්න. මම ඒකෙන් ඔයාලව සම්බන්ධ කරගෙන එයාලගේ ජීවිතේ ගොඩ යන්න මට කරන්න පුළුවන් උදව්ව මම අනිවාර්යයෙන්ම කරනවා. මේ හාල්ප්ලස් පාවිච්චි කරන්න එපා. ඒ කියන්නේ යමක් කමක් තියෙනවා නම් දෙයක් කරගන්න පුළුවන් නම් ඒ අය බොරුවට මට මැසේජ් කරලා මේ එහෙම කරගන්න හදන්න එපා. මොකද ඒ වගේ ඇත්තටම නැති බැරි කෙනෙක් ඉන්නවා නම් එයාලට තියෙන අවස්ථාව තමයි ඒකෙන් නැති වෙන්නේ. මගේ ආයතනය ගැන මතක් කරොත් සැලොන් සුපර් ඇකඩමි. මේක ඌරුබොක්කේ තමයි මම කරගෙන යන්නේ. ඇකඩමි එක හරහා දැනට මම ළමයි 50කට ආසන්න ප්‍රමාණයක් ක්ෂේත්‍රයට යොමු කරලා තියෙනවා. එයාලා දැන් ක්ෂේත්‍රයේ සැලොන් වල වැඩ කරනවා. ඒ ක්ෂේත්‍රයේ ආදායමක් උපයමින් ඉන්නවා. පටන් ගන්න කලින් මම නොමිලේ මේ රැකියාව උගන්වලා තියෙනවා සාමාන්‍යයෙන් 20කට ආසන්න ප්‍රමාණයකට. එයාලත් දැනට ක්ෂේත්‍රයේ හොඳට මේ රැකියාවන් කරගෙන ඉන්නවා. ඒ වගේම මේ මින් ඉදිරියටත් මම කැමතියි මේ ක්ෂේත්‍රයට තව එන්න කැමති අයට උදව් කරන්න. මගේ ආයතනයට සම්බන්ධ වෙලා පාඨමාලාව කරගන්න පුළුවන්. ඒ වගේ මේක කරගන්න මුදලක් නැති මූල්‍යමය අපහසුතා තියෙන කිසිම ආදායම් මාර්ගයක් නැතුව ජීවිතේ අමාරුවෙන් ගැට ගහගෙන යන කොල්ලෙක් ඉන්නවා නම්, පවුලක කොල්ලෙක් ඉන්නවා නම් එයාට මම කැමති උදව් කරන්න. ඒ කියන්නේ මගේ පාඨමාලාව නොමිලේ හදාරන්න මම අවස්ථාව දීලා එයාලට මම මේ ආයතනය තුළ රැකියාවක් දෙන්නත් කැමතියි. ඒ කියන්නේ මේ ඔයාලා මේ වීඩියෝ එක ෂෙයා කරන්න පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඊට පස්සේ එයාලට මම සම්බන්ධ වෙන්න පුළුවන්. බුදු සරණයි ඔයාලට. ගිහින් තව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. Professional hairdresser and tattoo artist Dimuthu Srinath Weerasinghe.